SLSoft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් අයබෝන් කියලා පිළිගන්නවා. CapCut එකේ part 2 video එක. දැන් ඔයාලගේ background එක remove කරානේ. background එක remove කරපු video එකට අපි කොහොමද වෙනම image එකක් හරි මොකක් හරි video කැලක් හරි අපි add කරගන්න කියලා බලමු. දැන් මෙන්න මේක තමයි remove කරගත්ත video එක. දැන් මේක මෙතන තිබ්බට වැඩක් නැහැ. මම මේක මේ විදිහට අයින් කරගන්නවා. අයින් කරගන්න බෑ, delete කරන්න දෙන්නේ නැහැ. ඉඳා මෙන්න මේ විදිහට green background එකක් ගත්තා. ඒක මම මෙන්න මේ විදිහට crop කරගත්තා. හරි. ඊට පස්සේ crop කරගත්ත එකට දැන් ඔය විදිහට මම video crop කරගත්තානේ. ඊට පස්සේ දැන් අපි mark කරලානේ මෙතන තියෙන්නේ මේ green color image එක. එතකොට ඒක අපි unmark කරගන්න ඕනි. unmark කරද්දී මෙන්න මේ විදිහට touch කරපුවාම ඔයාලට යට icon ටිකක් බලා ගන්න පුළුවන්. edit audio text ඊට පස්සේ overlay කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකේ add කියන එකට ගිහිල්ලා යන්න වීඩියෝ එකට වාගේ background එක remove කරගත්ත වීඩියෝ එක මේ මම මේක add කරගන්න. ඔයාලට මේක කෙලින්ම කරන්න පුළුවන් දෙයක්. හරිද? මම එදා කරේ background එක remove කරලා පෙන්නපෙක විතරයි. ඔයාලට කෙලින්ම මෙන්න මේ විදිහට original video එක අරගෙන කෙලින්ම green background green image එකක් හරි නැත්නම් මොකක් හරි video කැලක් හරි මේ විදිහට add කරලා ඔයාලට background එක remove කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. එනේ දැන් මෙන්න මේ විදිහට මම එනවා cut out කියන එකට යනවා, background remove කියන එකට යනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් එන්නේ මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට තමයි අපේ video එකේ background එක remove කරලා green background එකක් හරි නැත්නම් video මොකක් හරි කැලක් අපිට background එකක් විදිහට add කරගන්නේ. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට වැදගත් වෙන්නද කියලා. සරලවම short and sweet විදිහට මේ වීඩියෝ එක ගෙනාවේ ඔයාලට ගොඩක් වැදගත් වෙන නිසා ඔයාලගේ YouTube videos වලට, TikTok videos වලට, Facebook, Instagram ඔය වගේ දේවල් වලට ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි. වැදගත් වෙන නිසා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් like කරන්න, comments කරන්න, share කරන්න අමතක කරන්න එපා. දැන්ටමත් මාව subscribe කරලා නැත්නම් පහලින් ඉතරට පාලින් subscribe කියලා බටන ඒකත් click කරන්න. එක click කරලා side එකේ bell icon එකක් ඒකත් click කරන්න. එතකොට මම දාන videos වල notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද මම සමු කරනවා. සීලොම් දෙනාට සුබ දවසක්. මේ SLSoft